සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න මම අදත් ඔයාලට මගෙන් අඩුවට ගන්න පුළුවන් කිචන් අයිටම් ටිකක් ගෙනල්ලා තියෙනවා. මේවා ඔයාට COD ක්‍රමය හරහා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ භාණ්ඩ ලැබුණට පස්සේ ඔයගොල්ලන්ට සල්ලි දීලා ගන්න පුළුවන්. ඔයාට ඕඩර් එකක් දාන්න ඕන නම් ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකට ඕන කරන අයිටම් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් එක්ක ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි අපිට එවන්න. මගේ කලින් වීඩියෝ එකෙත් කිචන් අයිටම් ටිකක් අඩුවට දාලා තියෙනවා. ඒක බැලුවේ නැත්තම් ඒකත් බලලම ඉන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකට ලින්ක් එක දාන්නම්. ඉස්සරහට ගේන අලුත් අයිටම් බලන්න චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔන්න මේ වීඩියෝ එකෙන් මම මුලින්ම ගෙනාවේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ලක්ෂරි කිචන් නයිෆ් සෙට් එකක්. මේ බොක්ස් එකට ඔක්කොම අයිටම් හයක් එනවා. පිහි හතරක් එක්ක කතුරක් එනවා. තව අල ජාති සුද්ද කරන ඒ ටූල් එකත් එනවා. අපි බලමු මේ අයිටම් ටික ඔක්කොම එකින් එක. මේක තමයි මේකට එන ලොකුම පිහිය. ඔයාලට පේනවා ඇති මේකේ හැන්ඩල් එක. ඒක හොඳ කම්ෆර්ටබල් විදිහට තියෙනවා. මේ පිහිවල බ්ලේඩ් එක නන් ස්ටික් කෝට් එකකට තමයි මේ එම්බෝස් කරලා තියෙන්නේ. එතකොට අර කළු පාට තියෙන එක නන් ස්ටික්. මේ හැම පිහියක්ම හැදිලා තියෙන්නේ ඒ විදිහට. ඔයාලට මගෙන් මේ පිහි සෙට් එක රුපියල් 2700ක් වගේ මුදලකට ලබා ගන්න පුළුවන්. ඔයාලට අපි මේක ගේන්නේ ගෝල්ඩන් බෆලෝ කියන බ්‍රෑන්ඩ් එකෙන්. හයි ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් තමයි මේක. එතකොට මේ පෙනුම තියෙන වෙනත් නම් වලින් මේ විදිහට පිහි සෙට් එනවා. සමහර විට ඒවා මිලෙන් මීට වඩා අඩු වෙන්න පුළුවන්. මේ ගෝල්ඩන් බෆලෝ කියන බ්‍රෑන්ඩ් එකෙන් එන නයිෆ් සෙට් එක ගොඩාක් තැන්වල මිලෙන් චුට්ටක් ඉහළයි. අපි හැමෝම දන්න තැනක්නේ ඩරාස් කියන්නේ. ඒකෙත් මට මතක විදියට මේ ගෝල්ඩන් බෆලෝ එකෙන් එන නයිෆ් සෙට් එක 4000 ගානකට තමයි ප්‍රයිස් කරලා තිබ්බේ. මම ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් ඔයාලට බලන්න දාලා තියන්නම්. මේ පිහි සෙට් එකට එන කතුර කපන්නම විතරක් නෙමෙයි, ඒකෙන් තව ගොඩාක් ප්‍රයෝජන අපිට ගන්න පුළුවන්. ඉතින් ඔයාට මගෙන් මේ පිහි සෙට් එක රුපියල් 2700කට මිලදී ගන්න පුළුවන්. ඕඩර් එකක් දානවා නම් මට WhatsApp message එකක් දාන්න. ඔයාලට ගන්න පුළුවන් තව ගොඩාක් පිහි ජාති තියෙනවා. මගේ කලින් වීඩියෝ එක බලන්න මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකට ලින්ක් එක දාලා තියන්නම්. ඔන්න මම ඊළඟට ගෙනාවේ කාර්යබහුල ඔයාට ඔයාගේ වැඩ පහසු කරගන්න පුළුවන් මොප් එකක්. ගෙවල් පිරිසිදු කරනකොට මොප් කරනවයි කියන එකත් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් නේ. ඉතින් ඒක ඔයාට ඔටෝමැටිකලිම කරගන්න පුළුවන් මේ අයිටම් එක ගත්තොත්. මේ මොප් එක අපිට පාවිච්චි කරන්න තියෙන්නේ චාර්ජ් කරලා. මේ මොප් එක වැඩ කරන විදිහ වීඩියෝ එකක් මම මේ වීඩියෝ එකේ අන්තිමට දාලා තියන්නම්. අපිට මේක මොප් කරලා ඉවර වුණාට පස්සේ මේ මොප් එක ගලවලා සෝදලා ආයෙමත් මේකට දාන්න පුළුවන්. ඉතින් මේ ඔටෝමැටික් බ්‍රෂ් මොපර් එක ඔයාලට මගෙන් රුපියල් 3950කට මිලදී ගන්න පුළුවන්. අපිට මේක චාර්ජ් කරගන්න චාර්ජරින් කේබල් එකකුත් හම්බෙනවා. මේක ගෙදරකටම විතරක් නෙමෙයි කාලය ඉතුරු කරගන්න ඔෆිස් එකකට වුණත් පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඔයාලා මගෙන් අයිටම් කීයක් ගත්තත් ඩෙලිවරි චාර්ජ් එක වෙන්නේ රුපියල් 350යි. ඉතින් ඔයාලට පුළුවන් මගෙන් අයිටම් දෙක තුනක් වුණත් රුපියල් 350ක ඩෙලිවරි චාර්ජ් එකක් දීලා අරගන්න. ඔන්න ඊළඟට තියෙන්නේ ට්‍රිප් යන අයට, කැම්පින් කරන අයට,. ඒ වගේම එළිමහනේ උයන්න ආසාවෙන් ඉන්න ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ගෑස් ලිපක්. මේක මේ විදිහට බෑග් එකකුත් එක්ක තමයි එන්නේ. ට්‍රිප් එකක් එහෙම ගියාට පස්සේ පොඩි ළමයි එහෙම ඉන්නවා නම් අපිට වතුර ටිකක් උණු කරගන්න වගේ දේවල් වලට මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ විතරක් නෙමෙයි, තේ ටිකක් හදාගෙන බොන්න වතුර ටිකක් උණු කරගන්න, බඩගින්නක් එහෙම ආපු වෙලාවක ක්ෂණික නූඩල්ස් එකක් එහෙම හදාගන්න වගේ දේවල් වලට ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ස්ටෑන්ඩ් එකක් එනවා. ඒ වගේම අපි මේකට තියෙන භාජනය අනුව ලිප පොඩි කරගන්නත් ලොකු කරගන්නත් පුළුවන්. වටේට තියෙන ආවරණය නිසා ඔයාලට පිටින් එන හුලන් වලින් ගින්දර නිවෙන එක වළක්ව ගන්න පුළුවන්. මේකට ගෑස් බොටල් එකක් ගහලා තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. අපෙන් ඔයාට මේ ගෑස් බොටල් එකත් එක්කම ලිප හම්බෙනවා රුපියල් 4700ක් වගේ මුදලකට. ඔයාලට මේ ගෑස් බොටල් එක ඉවර වුණාට පස්සේ ඕනම සුපර් මාකට් එකකින් මේ වගේ බෝතලයක් ගන්න පුළුවන්. මේ ගෑස් ලිපට ගෑස් බොටල් එක ගහලා තමයි පාවිච්චි කරන්න තියෙන්නේ ඔය පෙන්නන විදිහට. ඉතින් මම ඔයාලට වීඩියෝ එකක් දාන්නම් ඒකේ. මේ තියෙන්නේ මේ විදිහට හොඳට ගින්දර එන විදිහට මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉස්සරහට සිරිපාදේ කරුණා කරන වාරේ තමයි එන්නේ. එතකොට ඒ වෙලාවට ඔයාලට හිතුණු හිතුණු වෙලාවට උණු වතුර රත් කරගන්න මේක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මගෙන් රුපියල් 4700ක් වගේ මුදලකට මේ ගෑස් බොටල් එකයි මේ ලිපයි දෙකම අරගන්න. දවස් ගණන් කැම්පින් යන අයටත් මේ ලිප ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරන්න. ඔන්න ඊළඟට මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ චොපර් නයිෆ් එකක්. මේක ස්ටේන්ලස් ස්ටීල්. ඉතින් ඔයාලට ගොඩ කාලයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ හැන්ඩල් එක ඇවිල්ලා තියෙන්නෙත් ස්ටීල් එකෙන්මයි. ලාංඡනය වුණත් පිහියෙම කොටලා තියෙනවා. මම මේ පිහිය කලින් වීඩියෝ එකෙත් දාලා තියෙනවා. මගේ ඕඩර්ස් වලින් 50%කටත් වඩා තිබ්බේ මේ පිහිය ඉල්ලලා. ඉතින් මට හිතුණා මේ වීඩියෝ එකෙත් ඔයාලට ඒක පෙන්නන්න ඕනි කියලා. මේ පිහිය රුපියල් 1450කට ඔයාලට මගෙන් ගන්න පුළුවන්. ඔන්න ඊළඟට තියෙනවා ඇක්ස් නයිෆ් එකක්. මේක ඔයාලට මාළු මස් ජාති කපන්න, දර පලා ගන්න, ඒ වගේම පොඩි කොටන් කෑලි වගේ දේවල් පලා ගන්න වුණත් පාවිච්චි කරන්න පුළුවන්. මේක හරිම හයිය විදිහට තමයි හදලා තියෙන්නේ. මේ පිහියේ හැන්ඩල් එකේ කෙළවර දක්වාම පිහි තලේ ගිහින් තියෙන්නේ. හොඳට ශක්තිමත්ව හදපු පිහියක්. මේ පොරෝ පිහි දෙකක් ඇවිල්ලා තියෙනවා. මේක තමයි ස්මෝල් එක. මේක රුපියල් 1350කට අපෙන් ගන්න පුළුවන්. මේවා හොඳ මුවාතට තියෙනවා. ඔන්න ඊළඟට තියෙනවා අර පොරෝ පිහියෙම ලොකු එක. මේකේ බරම කිලෝ එකක් විතර තියෙනවා. මේකත් අර විදිහම තමයි හොඳට ශක්තිමත් වෙන්න හදලා තියෙනවා. තලය එහෙම ගොඩාක් ඝනකමට තියෙනවා. ඔයාලට මේකත් මස් මාළු ජාති කපන්න, ඒ වගේම දර වගේ කොටන් වගේ ඒවා පලා ගන්න පාවිච්චි කරන්න පුළුවන්. මේකෙත් හැන්ඩල් එකේ කෙළවර වෙනකම්ම පිහි තලේ ගිහිල්ලා තියෙනවා. ඒක රුපියල් 2450ක මුදලකට අපෙන් ගන්න පුළුවන්. ඔන්න ඊළඟට මම ගෙනල්ලා තියෙන්නේ කිචන් එකකට තවත් නැතුවම බැරි කටින් බෝඩ්. මේ කටින් බෝඩ් අපිම තමයි ගෙදර හදන්නේ. අපි කටින් බෝඩ් විවිධ ප්‍රමාණයෙන් විවිධ හැඩයෙන් කරලා තියෙනවා. එතකොට ඔයාලට බලලා කැමති එකක් තෝරගන්න පුළුවන්. මෙතන කටින් බෝඩ් ජාති පහක් තියෙනවා. මං ඒ පහේම දිග, පළල, ඝනකම ඔයාලට වෙන වෙනම දාලා තියන්නම්. ඔයාලට වැඩි කාලයක් මේක පැලෙන්නේ පුපුරන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ජොයින්ට් එකක් නැතුව තනි ලෑල්ලෙන් තමයි අපි මේක හදලා තියෙන්නේ. මහෝගනි ලීයෙන් තමයි අපි මේ බෝඩ් එක හදලා තියෙන්නේ. මේ ලෑල්ලේ ෆිනිෂින් එක හොඳටම තියෙනවා. හොඳට මැදලා ශරීරයට අහිතකර නොවන. ටොප් කෝට් එකක් ගාලා තමයි අපි මේක ෆිනිෂ් කරලා තියෙන්නේ. මේවල ලොකු සයිස් කටින් බෝඩ් රුපියල් 2900ක් වෙනවා. පොඩි එක 2700කට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේවා ඉතින් අපිට පුළුවන් ක්වොලිටි එක අඩු කරලා ඔයාලට මීට වඩා අඩු ප්‍රයිස් එකකට මේවා දෙන්න. අපි ඉතින් මේවා නිෂ්පාදනය කරලා තියෙන්නේ ක්වොලිටි එක අංක එක කරගෙන. ඉතින් ඔයාලටත් පුළුවන් අපෙන් මේ කටින් බෝඩ් දැන් මිලදී ගන්න. ඕඩර් එකක් දාන්න ඕන නම් ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකට මට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න. එතකොට ඔයාට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මගේ ස්ටෝර් එකට තව ගොඩක් අයිටම් එන්න තියෙනවා. මං ඒවා ඉස්සරහට මගේ වීඩියෝ වලින් දාන්නම්. ඔයාලා ඒවා දාපු ගමන් ඉක්මනින් බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බයි..